මම ඒක තමයි පැහැදිලි කරේ. මිල පාලනය කරන්නේ එකක් තරඟකාරීත්වයක් බඩු බෙදා හැරීමේ යාන්ත්‍රණය පුළුල් කරන්නම ඕන. එහෙම නැත්නම් මිල පාලනය තුල තියෙන හිගයක් ඇති වෙනවා. ඒ හිගයට ආණ්ඩුව මුණ දෙන්න ඕන. ඒ නිසා බඩු බෙදා හැරීමේ යාන්ත්‍රණය පුළුල් කරනවා. ඒ පුළුල් කරන්න තමයි කඩිනමින් නියෝජිත ආයතන වලට මේකේ ඒජන්ට්රු ගන්න පුළුවන්. ලක්ෂ 700 නම් 1000ක් අරින්න ඕන. ඊළඟට ඒගොල්ලයි නියෝජිත හැටියට ලියාපදිංචි වෙන්න පුළුවන්. ෆුඩ් සිටි වගේ චේන් තියෙන කට්ටිය එකඟ වෙලා තියෙනවා ඒ බාණ්ඩ ඒගොල්ලෝ අලෙවි කරනවා කියලා ඒ මිලට. ඒ වගේම ආණ්ඩුව අලාභයක් ගන්නවා මිල වැඩිවීම තුල අපි අලාභයක් ගන්නවා පාලනය කරාට පස්සේ. ඒකට මම දන්නේ. මට කියන්න. නෑ ඒක මෙහෙමයි. රජයක් හැටියට සමූපකාරී දැන් ප්‍රශ්නයක් අතු වෙච්ච වෙලාවේ සමූපකාර වලින් බඩු බෙදුවා. හැබැයි ඒ අලාභේ ආණ්ඩුවක් ගන්න ඕනේ. CTB එක පාඩුවේ කියලා ආණ්ඩුව CTB එක අතහැරලා නැහනේ. ඒ වගේ යාන්ත්‍රණයක් තියෙනවනේ හදිස්සියක් වුණොත් මිනිස්සුන්ට බාණ්ඩ බෙදා දීම. ඒ යාන්ත්‍රණයේදී අලාභය පිළිබඳව පාරිභෝගිකය අපේ පළවෙනිත් තැන. පාරිභෝගිකයට ඒක එනවා නම් ඒකෙන් අපි වළක්ව ගන්න ඕනේ. ඔව් ඒ අලාභය ආණ්ඩුව විසින් දැරිය යුතුයි කියලා කියනවා. හැබැයි ආණ්ඩුවට එහෙම දරන්න ආණ්ඩුවට සල්ලි නෑ. සල්ලි නැති වුණත් අනිත් පැත්තෙන් මේ බදු ආදායම අපි වැඩි කරගන්න උත්සාහ කරන ක්‍රමවේදයන් වෙනස් කරලා පාරිභෝගිකයට තියෙන බර මේ වෙලාවේ අපි අඩු කරන්න ඕනේ. ඉතින් බදු ගන්න එක පාරිභෝගිකයට බරක් නෑ. නෑ අපි ඒක නෙමෙයි බාණ්ඩ 15ක දාලා තියෙන්නේ. බාණ්ඩ 15ේ ක්‍රමවේදය ඒ කියන්නේ මේක අපි දකින්න විදිහට මේ පැහැදිලි අනුරාධ කියන සිද්ධ වෙන කාන්ටෙක්ට් මේක බැලන්ස් කරලා මම උදාහරණ දෙකක් ඔබතුමාට කියන්න. දැන් අපිට කියනවා සීනි රුපියල් 84කට විකුණන්න කියලා තමයි කියන්නේ. හැබැයි සීනි මේ වෙනකොට ආනයනය කරන්න රුපියල් 115 116 එකක් මෙයා පළමු ආනයන කරුවා. ඊළඟට උන් තොග මිල කිලෝග්‍රෑමයකට කොළඹින් පිට 104 105 එකතු කරනවා රුපියල් 121ක් වෙනවා. එතකොට සිල්ලර මිල ඒකට තමයි ඒගොල්ලෝ බද්ද අඩු කරන්නේ. ඒ බද්ද අලාභය ගන්න ආණ්ඩුව එකයි. ඊළඟට මයිසූර් පරිප්පු 189යි අපේ පාලන මිල. එතකොට මේක ලංකාවට තියෙන්නේ 167 185 මේ සාමාන්‍ය ෆ්ලැට් එක. මේකේ මයිසූර් පරිප්පු දැන් අපි පාලන මිල නියම කළ නැහැ තාම. ඔහා ඔක්කොම සලකලා බලලා තමයි පාලන මිල නියම කරන්නේ. ඒකෙන් අසාධාරණ ලෙස මිල වැඩිවීමක් කරනවා නම් ඒක ආණ්ඩුව ගන්නවා. දැන් මේ වගේ ප්‍රශ්න ආවනේ. දැන් ඔබතුමාලාම මේ මාධ්‍යයේදී හැකියාවක් ඇතිකද අපි අනිත් ආදායම් වැඩි කරන ගමන් මේකට යන ප්‍රමාණය ගණනය කරලා බලන්නේ කරන්නේ ඒක. අනිත් ආදායම් වැඩි කරගන්න කියන කාරණේ පැහැදිලි කරන්න මොකද අනිත් ආදායම් වැඩි කරගන්නවා කියන්නේ බදුවා. නෑ. බදුවලා විතරනේ අපේ ආදායම් වැඩි කරගන්න ඕන. අපේ ආදායම වැඩි කරගන්න ඕන. තවත් තියෙනවා බදු එක්කාසු කරගන්න අපිට අමාරු වෙච්ච කොටස් වල බදු එක්කාසු කර ගැනීමේ යාන්ත්‍රය තියෙනවා. දැන් රේගු ආදායම වැඩි කරගෙන තියෙනවා. සුරාබදු ආදායම වැඩි කරගෙන තියෙනවා. විශාල ප්‍රමාණයක් වැඩි කරගෙන තියෙනවා. ඉදිරි ඉලක්කයක් තියෙනවා. තව ආදායම් වැඩි කර ගන්න ක්‍රමවේදයක්. ඒකට යාන්ත්‍රණ සකස් කරලා තියෙනවා. දැන් කවුරුත් හිතුවේ නෑනේ පහුගිය කාලේ ඒ සුරාබදු ආදායම මේ ප්‍රමාණයකින් වැඩි වෙයි කියලා. ඒ වගේම රේගු ආදායම වැඩි වෙයි කියලා. ඒ ක්‍රමවේදයන් සකස් කරලා දෙනවා. අනික මේ වගේ දෙයක් ක්‍රියාත්මක වෙනකොට මේ දැන් අද ඔබ අහන ප්‍රශ්නේ වගේම මේ මාධ්‍යයේදීම අහපු ප්‍රශ්න කීපයක් තියෙනවා. පාසල් දරුවන්ගේ එක නිලැඳුම නවත්තනකොට ඒ දෙන කූපනයේදී ප්‍රශ්න ගණාවක් විවේචන ආවා. හැබැයි අද පිළි අරගෙන තියෙනවා. ඒක සාමාන්‍යයෙන් 3-4 දෙනෙක්ගේ අතර ගියපු මුදල් බෞතරයක් සාමාන්‍ය කඩකාරය අතරට ගිහිල්ලා ඒක ජනතාව අතර මතයක් නැහැ. එතකොට කුෂිකර්මයේදී ගොවින්ට පොහොර දෙනකොට මේ ප්‍රශ්නේ මතුවුණා. බරපතල ලෙස පොහොර දෙන්නකොට මේ ප්‍රශ්නේ මතුවෙලා වෙලාවට සල්ලි යන්නේ නැහැ. කොහොමද සල්ලි යන්නේ? මෙච්චර ගිණුමකට කොහොමද සල්ලි දාන්නේ? අද ඒ ප්‍රශ්නේ 90%ක් විසඳලා තියෙනවා. දැන් ඕන තරක ප්‍රාදේශීය ලේකම් කාර්යාලයකට ගිහිල්ලා අහුවොත් කියනවා අපේ ගිණුමට සල්ලි එනවා. නෑ. තමන්ගේ ඩෙන්ටිටි කාඩ් එක වරදවා ගොවි නියාමක ලියලා ඒ වගේ මේවත් ඇරි වෙන කිසිම මහජන ලොකු මතයක් ඇති වෙලා නැහැ. සමහර තැන්වල තියෙන්න පුළුවන් ඒක.
දැන් ඉක්මනට ප්‍රශ්න ටික අහන්න මේ ප්‍රධාන මාධ්‍යවේදියාත් නැගිටලා යනවා. එපා කියලා යන්න. දැන් ඇති කියලා අපි හෙට ප්‍රශ්නයක් තියෙනවා මේකට. අපි මාධ්‍යවේදී වෙනම දැනුවත් කරන්න වැට්ටක් ගැන. යාවේ දාම හොඳ අපුවා මාරු බල. නෑ කරුණාකරලා මේක පැටලිල්ලක් හදන්න එපා. මම විනෝදෙට වගේ කියපු කතාව. ඕක හදන්න එපා ඉතින්. ඒකත් ප්‍රශ්නයක් කරන්න එපා කරුණාකරලා. දැන් කැමති නෑනේ කියවට ඒක. නෑ මම විහිළුවට කිව්වේ එතුමා මේ නිතර ප්‍රශ්න අහන නිසා. සඳුන් එක තරම් කරුණාකරලා ඒක මේ ඒ තරම්ම මේ බරපතල කරලා අපේ තියෙන සුහදතාවයට ඒක මේව කරගන්න එපා. කලාප වලට දැන් හමතර ගත්තොත් ඒ මට්ටමට වැටෙන්න එපා කරුණාකරලා. මේ වගේ කලාප වල සම්පූර්ණ අපරාධ ආදායම වැඩි කරගන්න ක්‍රමවේදයන් සකස් කරන්න ඕන. ඒක ක්‍රමවේදයක් අදත් ආවා. ගිවිසුම් අත්සන් කරලා ඒ තත්ත්වයට යන්න ඕන. ඒක වැදගත් ප්‍රශ්නයක් මේ ආරක්ෂක යම් කියනවා මේ කතා කරන්නේ. මේ මෙතුමාගේ අහන්න. ඒක මෙතුමාගේ අහන්න. 19 ඔය කැබිනට් ප්‍රකාශය. රජයට උපරිම ප්‍රතිලාභ ලබාගත හැකි වෙන පරිදි රජයට අයත් උපදේශක සමාගමක් ස්ථාපිත කිරීම අරමුණු කරගෙන ලෝ පිළිගත් සිංගප්පූරුවේ නගර ප්‍රතිසංවර්ධන උපදේශක සමාගම සමග ශ්‍රී ලංකා ආයෝජන මණ්ඩලය අවබෝධතා ගිවිසුමක් අත්සන් තැබීමට තමයි කැබිනට් අනුමැතිය ලබා ගත්තේ මලික් සමරේක්‍රම මැතිතුමාගේ කැබිනට් පත්‍රිකාවකින්. ඒ BOI එක තමයි අත්සන් කරන්නේ. ශ්‍රී ලංකා ආයෝජන මණ්ඩලය තමයි අවබෝධතා ගිවිසුම අත්සන් කරන්නේ. මොකද්ද ප්‍රශ්නේ දැන් එතකොට මේ ආයෝජන කියන්නේ ඒ කියන්නේ ලංකාවේ තියෙන ආයෝජන ප්‍රවර්ධනය කරන්න. ඒක ලංකාව ආකර්ෂණීය ආයෝජන ස්ථානයක් විදිහට ලෝකෙ පුරා ගෙනියන්න. ඔව්. ඒකම මේ සමාගම කරන්නේ. නෑ මේ උපදේශයක් නේ ගන්න. උපදේශක සමාගමක් සමග ගිවිසුම අත්සන් කරන්න. මේක මේ ඒගොල්ලන්ට කියලා ආයෝජනයක් ආකර්ෂණීය ආයෝජන ගමනාන්තයක් බවට තේරුම් අරගෙන තියෙන නිසා තමයි මේක අත්සන් කරන්නේ. දේශන සේවයක් සමග. ඊයේ කැබිනට් එකේ එහෙම දෙයක් කතා කරේ නැහැ. ඊයේ කැබිනට් රැස්වීම ගැන තමයි අද අපි මාධ්‍ය හමුව පවත්වන්නේ. කරුණාකරලා මේ අපිටත් අද ටිකක් ඉක්මනට අවසන් කරන්නත් අවශ්‍යයි. අවසාන ප්‍රශ්නේ හරියට අහන්න. ඉක්මනට අහන්න දැන් එකමාරයි. තව වැඩ තියෙනවනේ. හරි මම දැන් අවිල ඉවර කරා. විශේෂයෙන් මේ ටෙන්ඩර් වෙනස් කිරීමේ සමාගමකට වැඩි විදිහට රුපියල් 50කට ගන්න තියෙන ගල්ලඟුරු මෙන්ටේන් කරන එක ඩොලර් 50කට ගන්න විදිහට 50ක් කරලා දෙනවායි කියලා ලොකු චෝදනාවක් කියලා කරනවා මේ දූෂණ විරෝධී පෙරමුණ. මේ සම්බන්ධයෙන් අපි පැහැදිලි කිරීමක් කරනවා මෙතන මොකක්ද මංචාවක් වෙලා තියෙනවද? ඒ කාරණය පිළිබඳව විස්තරාත්මක ප්‍රකාශයක් ලබන බදාදා ගරු අමාත්‍යතුමා පාර්ලිමේන්තුවේදී කරනවා. දූෂණ විරෝධී සංවිධානයේ මහත්තුරුත් ඒ වගේ මේ පිළිබඳව අදහස් ප්‍රකාශ කළ තිබුණු තවත් අයත් අපි බොහොම කාරුණිකව අමාත්‍යාංශයට ආරාධනා කරලා මේ පිළිබඳ සත්‍ය තත්ත්වය උන්ට පැහැදිලි කරලා දුන්නා. අමාත්‍යතුමා සවිස්තර මේ පිළිබඳව ප්‍රකාශ කරයි. අපි එවිට තත්ත්ව ප්‍රකාශ කරනවා. සාරාංශයක් වශයෙන් කියන්න ඕනේ කිසිම පාඩුවක් වෙලා නැහැ. හැබැයි එමතුමනේ අද මේක ශ්‍රේෂ්ඨාධිකරණයට ගියපු වෙලාවේ ඒ මිනිස්සුන්ගේ මේ නඩුව සාකච්ඡාවට මොකද මේ නඩුව ඉදිරි පවත්වාගෙන යන ප්‍රතික්ෂේප කළා යම් සඳහනක් කළා නේද මේක දැක්කාම මේ මෙතන යම් කිසි දෙයක් සිදු වෙන්නේ පිළිබඳව කිසිම පාඩුවක් සිදු වුණු බවට ඒ තීන්දුවේ වචනයක්වත් නැහැ. එමෙතුමා දැන් අර ආණ්ඩුක්‍රම වශයෙන් තියෙන ආර්ථික මධ්‍යස්ථානයේ කියන දැන් විද්‍යේශ්වර මහා
ඡන්දයක් පවත්වලා ඡන්ද 21ක් අරගෙන තියෙන එක ඇවිල්ලා ඕමන්ට හදන්න. ඒ සම්බන්ධව රජයේ අපි ඒකට හොයලා බලලා ඉදිරි පියවර ඔබතුමාට කියන්නේ. අධිකරණ ලේඛන විවෘත ලේඛන පබ්ලික් ඩොකියුමන්ට් ඔබතුමාට අධිකරණය ලබා ගන්න පුළුවන්. ඒ වගේම තොරතුරු දැන ගැනීමට අයිතිය අපි ස්ථාපනය කරලා තියෙනවා right to information. ඒ නිසා ඕනම පුරවැසියෙකුට ඒක ලබා ගන්න පුළුවන්. ඒක අමාරුවෙන් ගන්න පුළුවන්, කෙටියෙන් ගන්නත් පුළුවන්. කෙටි ක්‍රම අනුගමනය කරන්නත් පුළුවන්. බොහොම ස්තුතියි.